I-බෝවන් හැම දෙනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට. අද කියලා දෙන්නේ hair TV එකක repair tip එකක්. බලන්න stand by light එක on වෙනවා ඒත් එක්කම නැවත stand by වෙනවා. මේක තමයි අද ඔයාලට කියලා දෙන repair එක. බලමු කොහොමද මම මේ repair එක අඳුරගන්නේ කියලා. දැන් මෙතනදී ඔයාලට මේ ප්‍රශ්නේ එන්න පුළුවන් protection වලින් එන්න පුළුවන් ඒ වගේම software වලින් එන්න පුළුවන් ඔය වගේ ලෙඩක් එන්න පුළුවන් ඒ වගේම ඔයාලට power supply එකකින් මේ වගේ ලෙඩක් එන්නත් පුළුවන් මේ TV එකේ ප්‍රශ්න තිබුණේ power supply එකේ මේ repair එක හොයාගත්ත විදියත් අපි වීඩියෝ එකේදී බලමු කොහොමද මම මේක repair එක හොයාගන්නේ කියලා මතක් කරනවා I-TEC-electronic.lk අපේ වෙබ්සයිට් එකෙන් වලට මිලදී ගැනීම කරන්න පුළුවන් අපේ repair center එක තියෙනවා ඒ repair center එකකින් ඔයාලට repairs කරගන්නත් පුළුවන් අවශ්‍ය දේවල් TV AC washing machine fridge වගේම electronic PCB අපි ගොඩක් repair කරනවා ඔයාලට එතනින් repair එකක් කරගන්නත් පුළුවන් අවශ්‍ය දේවල් description එකේ බලන්න අපේ සම්බන්ධතාවය ගන්න පුළුවන් ඒ වගේම මතක් කරනවා repair සම්බන්ධව phone එකකින් අපි කියලා දෙන්නේ නැහැ ඒකත් මතක් කරනවා බලමු කොහොමද මේ repair එක මම කරන්න කියලා මේක hair TV එකක් අංගල් 24 hair TV එකක් stand by light එක on වෙනවා ඒ වගේම stand by on වෙනවා නැවතත් stand by වෙනවා right බලමු මොකද්ද මේ TV එකේ මම කරන repair එක කියලා මෙතනදී ඔයාලට ප්‍රධාන වශයෙන් කියන්න ඕන මේ repair එක check කරගන්න ලේසිම ක්‍රමය තමයි backlight clip එක අපි ගලවනවා backlight clip එක ගැලවුවට පස්සේ මේ TV එක දිගටම වැඩ කරන්න ගත්තා. right? backlight clip එකම ගැලවුවම TV එක වැඩ කරන්න ගත්තා කියන්නේ මේ TV එකේ SMPS circuit එකේ එහෙම නැත්නම් power supply circuit එකේ ampere හැදෙන්නේ නැහැ කියන එක තමයි නිගමනය වෙන්නේ. right? ඒ කියන්නේ SMPS circuit එක load එක ගන්න බෑ. SMPS එකෙන් ampere ගන්න බෑ. ampere ගන්නවත් එක්කම සම්පූර්ණයෙන්ම system එක restart වෙනවා. මේ රීස්ටාර්ට් වෙනවා කියන එකෙන් වෙන්නේ මොකද්ද? රීස්ටාර්ට් වෙනවා කියන එකෙන් වෙන්නේ තමයි මෙතනදී power supply මේකේ දෙකක් තියෙනවා. ඒ කියන්නේ backlight power වලට වෙනම එකක් හැදෙනවා. ඒ වගේම system power වලට 12 volt හැදෙනවා. system power වලට 12 volt හැදෙන ampere ප්‍රමාණය ඇති. right? system වලට 12 volt හැදෙන ampere ප්‍රමාණය ඇති නිසා backlight clip එක ගලවපු ගමන් TV එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්න ගන්නවා. right? මම පිටින් backlight tester එකකින් backlight දුන්නා TV එක වැඩ කරා right එතකොට තීරණය කරන්න ඕනේ backlight වලට power හැදෙන්නේ නැහැ කියන එක. හැදෙනවා මදි. එතනදී මෙතන capacitor එක මම replace කරනවා. main capacitor එකෙන් backlight supply වලට හැදිලා තියෙන main capacitor එක replace කරනවා. මේ capacitor එකේ තිබ්බේ 1000 UF 1000 UF multimeter එකෙන් බැලුවම 1000 UF capacitors එකේ තිබුණා. නමුත් මේක වැඩ කරේ නැහැ. පිටතින් පෙනුනම පොඩි ඉදමුම් ගතියක් තිබුණා. නමුත් ඒක ලොකු ඉදමුමක් නෙමෙයි මේ ලෙඩේට සම්බන්ධ තරම්. ඒ කියන්නේ UF වගේ තිබුණත් හරියට වැඩ කරන්නේ නැහැ. සමහර කැපැසිටර් තියෙනවා පොඩි ඉදමුම් ගතියක් තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් මේකෙදි කැපැසිටර් දැන් ඒ වගේ දෙයක් අපි සාමාන්‍යයෙන් මල්ටිමීටර් එකෙන් චෙක් කරලා බලනවා UF වගේ සාමාන්‍යයෙන් තියෙනවද කියලා. මේකෙදි තිබුණා. නමුත් මම රීප්ලේස් කරලා බැලුවා මගේ රිපෙයාර් එක නිවැරදි වුණා power supply එක නැවත වැඩ කරා. right? දැන් මෙතනදී ඔයාලට මේක මල්ටිමීටර් එකෙන් දැන් අපි හිතන්නකෝ කැපැසිටර් එක සම්පූර්ණයෙන්ම නතර වුණා කියලා. මෙතනදී මල්ටිමීටර් එකෙන් මේ රිපෙයාර් එක කරන්න පුළුවන්ද? සමහර දේවල් කරන්න පුළුවන්. සමහර දේවල් කරන්න බෑ මල්ටිමීටර්. හේතුව තමයි දැන් මෙතන backlight on වෙන්න power supply එක backlight on වෙන්න කියලා signal එක එන්නේ system IC එක පැත්තෙන්. system IC එකකින් signal එකක් එන්න ඕන. දැන් backlight එක on කරන්න කියලා. backlight එක on කරන්න කියන signal එක එන්න නම් power supply එකකින් කියන්නේ power supply එක හරියට performance තියෙන්න ඕන system එක වැඩ කරන්න power හැදෙන්න. right? අන්න ඒ හේතුවෙන් කියන්නේ backlight on කරන්න කියලා signal එක දෙනවත් එක්කම power down වෙනවනේ. කියන්නේ ampere ගන්නවත් එක්කම power එක අඩු වෙනවා. ඒකෝර system වලටත් power නැති වෙනවා. ඒක ඉතාමත් සුළු කාලයකදී වෙන්නේ. අන්න ඒ හේතුවෙන් තමයි TV එක නැවත restart වෙන්නේ. system වලින් on backlight on කරන්න කියලා signal එක එනවා.
සිස්ටම් එක ඊට පස්සේ සිග්නල් එක ආව ගමන් බෑක්ලයිට් වලට ඇම්පියර් ගන්න ඇම්පියර් ගත්ත ගමන් නැවත සිස්ටම් වලට පවර් නැති වෙනවා. ඒක දිගට වෙන නිසා තමයි ටීවී එක දාලා තියෙන තාක්කල් ඔන්න එන්න හදනවා ඔන්න එන්න නැති වෙනවා. අන්න ඒ වගේ ලෙඩක් ආවේ. දැන් මෙතනදී දැන් මේ ටීවී එකේදී තනි පවර් සප්ලයි එකක් නිසා තමයි ඒ කියන්නේ දැන් බෑක්ලයිට් වලටයි මේ සිස්ටම් පැත්තට දෙකටම තනි චොපර් එකකින් හැදෙන පවර් සප්ලයි එකක් නිසා තමයි මෙන්න මේ විදිහට රීස්ටාර්ට් වෙන ප්‍රශ්නේ ආවේ. right? එහෙම නැතුව මේක චොපර් දෙකකට තිබුණා. ඒ කියන්නේ පවර් සප්ලයි දෙකකට තිබුණා නම් මේ ලෙඩේ මීට වඩා වෙනස් වෙන්න තිබුණා. හේතුව තමයි දැන් සිස්ටම් පැත්තට වෝල්ටේජ් හැදෙන්න ගනිද්දිම සිස්ටම් පැත්තට වෝල්ටේජ් හැදෙන්න ගනිද්දිම ඩවුන් වෙන නිසා තමයි. කියන්නේ සම්පූර්ණයෙන්ම ටීවී එක වැඩ කරන්න ගත්තට පස්සෙම පවර් සප්ලයි එකකින් ඇම්පියර් ප්‍රමාණය අදින්න බැරි වෙනවත් එක්කම නැවත රීස්ටාර්ට් වෙනවනේ. දැන් හිතන්නකෝ මේක පවර් සප්ලයි දෙකකට ආව කියලා. ඒ කියන්නේ වල දෙක හරි සමහර අනිත් බෝඩ් වල චොප් ඒ කියන්නේ බෑක්ලයිට් වලට වෙන පවර් සප්ලයි එකකුත් සිස්ටම් පැත්තට වෙන පවර් සප්ලයි එකකුත් තියෙනවා. ඒ වගේ ටීවී එකකදී මේ වගේ ප්‍රශ්නයක් આવොත් මොකද වෙන්නේ? එතකොට මේ වගේ රීස්ටාර්ට් වෙන ප්‍රශ්න එන්නේ නැහැ. එතකොට එන්නේ බෑක්ලයිට් ඔන් වෙලා ආයි ටක් ගාලා බෑක්ලයිට් ඔෆ් කරගන්නවා. ආයි බෑක්ලයිට් එක ටක් ඔන් වෙනවා. ආයි ටක් ගාලා බෑක්ලයිට් එක ඔෆ් කරගන්නවා. අන්න ඒ වගේ ලෙඩක් තමයි එන්නේ. එතනදී මේ LED එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හේතුව තමයි එතකොට LED එක ඉන්ඩිකේටර් LED එක වැඩ කරන්නේ වෙනත් පවර් සප්ලයි එකකින්. ඒ පවර් සප්ලයි එකේ දෝෂයක් නැත්තම් බෑක්ලයිට් උත් ඇවිල්ලා ටක් ගාලා ඔෆ් වෙනවා නම් ඒක බෑක්ලයිට් පවර් සප්ලයි එක කියලා වෙනම පවර් සප්ලයි එකක් ඒ ටීවී එකේ තියෙනවා. රයිට්? අද මට කියලා දෙන්න ඕමනා කරේ මෙන්න මේ විදිහ ලෙඩක් આવොත් කොහොමද අපි ලෙඩේ වෙන් කරගන්නේ කියලා. බලන්න දැන් මම චෙක් කරගන්නවා මේකේ රෙගුලේටර් සම්බන්ධව. මේකේ රෙගුලේටර්ස් වර්ග කිහිපයක්ම තියෙනවා. දැන් මේ රෙගුලේටර්ස් වල වෝල්ටේජ් තමයි මම ඔයාලට මේ පෙන්වන්නේ. ඔයාලට හදිසියෙන් හරි මේ වගේ මේ මොඩල් එකේ ටීවී එකක් આવොත් රෙගුලේටර්ස් තියෙන තැන් ඔයාලට වැදගත් වේවි කියලා හිතලා තමයි මේ විදිහට මම රෙගුලේටර් වෝල්ටේජ් ටික ඇවිල්ලා දැන් මම ඔයාලට පෙන්වලා දෙන්නේ. right? අද අපි කතා කරේ හේයර් ටීවී එකක ස්ටෑන්ඩ් බයි ලෙඩේ සම්බන්ධ. අපි මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලත් එක්ක සම්බන්ධ වෙලා අපි මේ channel එකේදී ටීවී රිපෙයාර් සම්බන්ධව ගොඩක් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක මතක් කරනවා දුරකථනයෙන් අපිට රිපෙයාර් සම්බන්ධව ඔයාලට කියලා දෙන්න අමාරුයි. ඒක නිසා වීඩියෝ බලලා ඉගෙන ගන්න. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි කමෙන්ට් අනුව ඔයාලට කියලා දෙන්න බලන්නම්. ගොඩක් කාලයකට පස්සේ මේ ටීවී රිපෙයාර් සම්බන්ධව වීඩියෝ එකක් කරන්න කල්පනා කරේ. රිපෙයාර් සම්බන්ධ වීඩියෝ කරන එක නතර කරලා තිබෙම මගේ දුරකථනයට එන කෝල් ප්‍රමාණය මට බැලන්ස් කරගන්න බෑ. කියන්නේ වැඩක් කරනකොට ෆෝන් එක වදිනවත් එක්කම වැඩ කරන්න ඒක අපිට අපහසුයි. මොකද රිපෙයාර් එකක් කරගෙන ඉද්දි ෆෝන් එකට ආන්සර් කරලා ඔයාලට රිපෙයාර් එක කියලා දෙනවා කියලා කියන්නේ මම කරන රිපෙයාර් එක කරගෙන යන්න බැරි වෙනවා. එහෙනම් සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට තියෙන ගැටලු තියෙන ඒවා කමෙන්ට් වලින් දාන්න. එතකොට ඒ රිපෙයාර් සම්බන්ධව කරන්න ඕන වීඩියෝ එකක් සම්බන්ධව මට අදහසක් එනවා. ඒ අනුව මම වීඩියෝ එකක් ඔයාලට ගෙනල්ලා දෙන්නම්. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට